දෙරණ නාලිකාවේ ජනප්‍රිය ප්‍රවෘත්ති නිවේදිකා තිලිනි නානායක්කාර උතුම් මව්පදවිය ලැබීම සඳහා සූදානමින් පසුවනවා. ඒ අනුවය පසුගියදා ෆොටෝෂූට් එකක් සඳහා පෙනී සිටියේ මෙලෙසයි. ප්‍රවෘත්ති නිවේදිකා තිරිණි නානායක්කාර මීට වසරකට පමණ පෙරදී යුගදිවියට එළඹුණේ ලහිරු වීරසේකර සමගයි. ලහිරු වීරසේකර යනු පසුගිය දශකයට ආසන්න කාලයේ මෙරට විශ්වවිද්‍යාල ශිෂ්‍යයේ ප්‍රධානම ශිෂ්‍ය ව්‍යාපාරය වන අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බලමණ්ඩලයේ හිටපු කැඳවුම් කරුවායි. ඔහුගේ වකවානුවේදී මෙරට විශ්වවිද්‍යාල පද්ධතියට විවිධ ශ්‍රේෂ්ඨවලින් බලපෑම් එල්ල වූ අතර ඒවාට නොසැලුණු දක්ෂ ශිෂ්‍ය නායකයෙක් ලෙසට ලහිරු ඉතිහාසගත වනවා. විශේෂයෙන්ම මාලබේ සයිටම් පුද්ගලික වෛද්‍ය විද්‍යාලයට උපාධි පිරිනැමීමේ බලය ලබා දීමට එරෙහිව කටයුතු කළ ආකාරයෙන් ලහිරුගේ පරිණතභාවය මනාව පෙන්නුම් කෙරුණා. කෙසේ වෙතත් ලහිරු වීරසේකර මේ වන විට පෙරටුගාමී සමාජවාදී පක්ෂයේ තරුණ ක්‍රියාකාරීන් පිළිබඳව කටයුතු කරන තරුණ නායකයෙක් ලෙසට කටයුතු කරන බවටයි අපට වාර්තා වුණේ. කොහොම වුණත් උතුම් දෙමව්පිය පදවියට සැරසෙන තිලිනි ලහිරු යුවලට සුබ යුග දිවියකට අපි ආසිරි පතනවා. මෙවැනි වටිනා තොරතුරු කාටත් කලින්ම දැනගන්න දැන්ම අපේ YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුවේ බුවත් අලුත් videos දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.